ඔෆර් එක ට්‍රයි කරන්න ගියේ දැනට මාස 3කට වගේ කලින්. ඉතින් මට ඒක ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න බැරි වුණා. ඉතින් මම හිතුවා මේක එඩිට් කරලා YouTube එකට දානවා කියලා. So guys, ඇත්තටම මේ ඔෆර් එක ගැන කතා කරොත් එහෙම මේක 499ට ඇත්තටම වර්ත්. හොඳ රහට හොඳට තිබ්බා. මම ගියේ පානදුර ඩොමිනෝස් එකට. ඉතින් ඒක ඇත්තටම රසයි. ඕගොල්ලොත් try කරලා බලන්න. හැබැයි මං හිතන්නේ දැන් මේ ඔෆර් එක නැද්ද කොහෙද? ඒ වගේම ඒගොල්ලොන්ගේ දැන් අලුතෙන් ඇවිල්ලා තියෙනවා ලන්ච් මීල් එකක් 399ටද කොහෙද රයිස් පෝෂන්ස්. ඉතින් මම ඒකත් try කරලා ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නම් ඒකත් හොඳයිද කියලා. ඉතින් මේක චූටි ව්ලොග් එකක්. මම හිතනවා ඔයගොල්ලෝ මේ ව්ලොග් එකටත් කැමති ඇති කියලා. So guys, thank you for watching. See you next time. Bye.